මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ස්විස්තරලන්තයට රෙෆියුජී එන්නේ කොහොමද රෙෆියුජී ඇප්ලයි කරන්නේ කොයි විදියටද ඒකට ඕන කරන දේවල් මොනවද රෙෆියුජී ලයිෆ් එක කොයි වගේද ශ්‍රී ලංකාවේ සිට රෙෆියුජී ඇප්ලයි කරන්න පුළුවන්ද මොන වගේ බෙනිෆිට්ස් හම්බෙන්නේ කොච්චර කාලයක් මේකට යනවද මේ වගේ විස්තර දැනගන්න මේ වීඩියෝ එක සමග දිගටම රැඳී සිටින්න කියලා මම ඔබට ආරාධනා කරනවා මම ඉන්නේ සූරික් ලේක් එක ළඟ සූරික් ලේක් එකේ පොඩ්ඩක් එහෙම ඇවිදින ගමන් තමයි ඉතින් මේ විස්තර ටික කතා කරන්නේ රෙෆියුජී අසයිලම් ඇප්ලයි කරන එකට අමතරව ඉතින් මේ වීඩියෝ එක දිගටම නැරඹුවොත් එහෙම සූරික් සිටි එක ආශ්‍රිතව සහ සූරික් ලේක් එකේ අවට මොන වගේ දේවල්ද වෙන්නේ කියලාත් මේ වීඩියෝ එකෙන් ඔයාට බලා ගන්න පුළුවන් හැම වීඩියෝයක් කරන්නම නිමිත්තක් තියෙනවනේ ඉතින් මේ වීඩියෝ කරන්න නිමිත්ත තමයි ගොඩක් දෙනෙක් මගේ වීඩියෝස් වලින් කමෙන්ට්ස් දාලා අහලා තිබ්බා රිෆියුජී එන්නේ කොහොමද රිෆියුජී වීසා ගන්නෙ කොහොමද කොහොමද වැඩේ වෙන්නේ ඒ වගේ විස්තර අහලා තිබ්බා ඒක තමයි රීසන් නම්බර් 1 රීසන් නම්බර් 2 තමයි ඔය YouTube එකේ මම දැක්කා වීඩියෝස් දෙක තුනක් තියෙනවා දෙක තුනක් නෙමෙයි ඊටත් වඩා ඇති ස්විස්තරලන්තයේ රිෆියුජී වෙන්නේ කොහොමද කියලා ඒව ඇවිල්ලා මිස් ඉන්ෆෝමේෂන් එවනිය පට්ටපල් බොරු ගොඩක් දේවල් බොරු කියලා මිනිස්සුන්ගේ ෆෝම් කරලා අතාරින සීන් එකක් තියෙන මේ වීඩියෝ වලින් ඉතින් හොඳම අතල් සීන් එක තමයි ඉතින් මේ වීඩියෝස් වල කමෙන්ට් සෙක්ෂන් එකට ගිහිල්ලා බැලුවාන් පස්සේ ඒවට දාලා තියෙන කමෙන්ට් දැක්කයන් පස්සේ ඉතින් ලංකාවේ ඉතින් මේ වගේ ලෙවල් එකේ තියෙන එක ගැන පුදුම වෙන්න දෙයක් නැහැ ඉතින් මේ වීඩියෝ කරන්න නිමිත්ත තමයි ඔන්න ඔය හේතු දෙක එකක් තමයි හරි තොරතුරු ඔබට ලබා දෙන්න ස්විස්තරලන්තයට කොහොමද රිෆියුජී එන්නේ කරන්න පුළුවන්ද බැයිද කරනවනම් කොහොමද වැඩේ වෙන්නේ ඒ ප්‍රොසෙස් එක කොයි වගේද කියලා අයිඩියා එකක් දෙන්න තමයි මේ වීඩියෝ එකේ අරමුණ. රයිට් වෙල් බයිලා වෙල් වටාරම් නැතුව අපි කෙලින්ම ගීමට බහිමු කොහොමද වැඩේ වෙන්නේ කියලා. ඔබ දන්නවා ස්විස්තරලන්ත කිව්වයන් පස්සේ මේ සෑහෙන ඉතිහාසයක් තියෙන ඔය අසයිලම් කේසස් හැන්ඩල් කරලා රිෆියුජී සීන් වලට සෑහෙන ලොකු ඉතිහාසයක් තියෙනවා. පොඩි අයිඩියාක් ගන්න මම ඔබට ආරාධනා කරනවා මෙන්න මේ මූවිස් බලන්නයි කියලා. කවුද මේ රිෆියුජීස්ලා සරණාගතයෝ කියන්නේ මොන වගේ කට්ටියද කියලා පොඩි අයිඩියාක් ගන්න. එකක් තමයි හොටෙල් රුවන්ඩා කියන එක. රුවන්ඩාවේ මොකද්ද වුනේ? අනිත් එක තමයි බ්ලඩ් ඩයමන්ඩ්. ඇත්තටම බ්ලඩ් ඩයමන්ඩ් වලින් යන්නේ මේ අර ඩයමන්ඩ් ස්මග්ලින් කරන සීන් එකක්. ඒ වුණාට ඉතින් ඒකෙත් මේ සියරා ලියෝන් කියන රාජ්‍යයේ යුද තත්ත්වයන් නිසා මිනිසුන්ට කෙලවුණ හැටි ඒකෙන් පෙන්නනවා. ඊට අමතරව ආර්ගෝ කියලා මූවි එකක් තියෙනවා. ARGO ඒකෙත් කතා කරන්න ඉරානියන් හොස්ටේජස් ලව රෙස්කියු කරපු සීනයක් ඉතින් ඒකටත් සම්බන්ධ වෙලා තියෙන්නේ ස්විස්තරලන්ඩ් අන්තිමට ඒගොල්ලෝ රටෙන් එළියට පැනල යන්නේ ස්විස් එයාලයින් එක හරහා මොකද ස්විස්තරලන්ඩ් කියලා කියන්නේ නිව්ට්‍රල් රටක් ඒ කියන්නේ කිසි දෙයකට අතපත දාන්නේ හරියට මේ පතෝල වගේ සීන් එකක් ඒකින්ද ඉතින් ස්විස්තරලන්ඩයට සෑහෙන ලොකු පිළිගැනීමක් තියෙන ලෝකේ හැම රටකින්ම වගේ ඒක මම මේ නිකන් දැනගන්න ඔබට කිව්ටි මේ මූවිස් බලන්නම කියලා අවශ්‍යතාවයක් නෑ ඉතින් බැලුවා කියලා කියන්නේ ඉතින් ඕගොල්ලන්ගේ රසවින්දනයට දැනුවට හොඳයි. ඒ ඇරත් ඉතින් ඔබ 70 80 90 දශකයේ පුරාවට ජීවත් වෙච්ච පුද්ගලෙක් නම් ලංකාවේ සිදුවෙච්ච දේවල් අනුව සිවිල් යුද්ධයත් එක්ක ශ්‍රී ලාංකික දමිළ ප්‍රජාවෙන් අතිබහුතර ප්‍රමාණයකට රිෆියුජී ස්ටේටස් හම්බුණා ස්විස්තරලන්ඩ් විශේෂයෙන්ම යුරෝපයේ ස්විස්තරලන්ඩ් ඊට අමතරව ඇමරිකාවේ කැනඩාව ඔය වගේ රටවල් වලින් ස්විස්තරලන්තේ ගත්තොත් එහෙම ශ්‍රී ලාංකික දමිළ ප්‍රජාව තමයි ස්විස්තරලන්තේ හොඳින්ම ඉන්ටිග්‍රේට් වෙච්ච ජන කොට්ටාශය ඔය රිෆියුජීස් ලගේ. ස්විස්තරලන්තේ ගත්තොත් එහෙම ස්විස්තරලන්තේ තියෙනවා අසයිලම් රීජන්ස් 6ක් මුළු ස්විස්තරලන්ම කවර් වෙන විදිහට. ඒ කියුවේ අසයිලම් සීකර්ස් ලාගේ ඇප්ලිකේෂන් ප්‍රොසෙස් කරන්න පහසු වෙන විදිහට තමයි මේ රීජන් 6 කඩලා තියෙන්නේ. ඉතින් මේ අසයිලම් සෙන්ටර්ස් වල තියෙනවා ප්‍රොසෙසින් ෆැසිලිටීස්. ප්‍රොසෙසින් ෆැසිලිටීස් කියලා කිව්වේ මේකේ ඉන්නවා SEM එකේ ස්ටාෆ් එක. SEM කියලා කියන්නේ මේන් බොඩි එක ඔය අසයිලම් එහෙම නැත්නම් රිෆියුජීස්ත් එක්ක වැඩ කරන. SEM කියලා කිව්වේ ස්ටේට් සෙක්‍රටරියට් ෆෝ මයිග්‍රේෂන්. මේක ස්විස් ෆෙඩරල් ගවර්න්මන්ට් එකේ බොඩි එකක්. ඒකේ ස්ටාෆ් එක ඉන්නවා. ඊට පස්සේ ඉන්නවා ට්‍රාන්ස්ලේටර්ස්ලා ඕනම ලැන්ග්වේජ් එකකින් ට්‍රාන්ස්ලේටර්ස්ලා. ඊට පස්සේ ඉන්නවා ලීගල් ප්‍රොටෙක්ෂන් එක කිව්වේ ලෝයර්ස්ලා ඉන්නවා සහ රිටර්න් කවුන්සලින් වලට කට්ටිය ඉන්නවා. ඉතින් ඕක තමයි මේ ෆෙඩරල් රිෆියුජී සෙන්ටර් එකේ තියෙන ස්ට්‍රක්චර් එක. රිෆියුජී ඇප්ලයි කරන්න කලින් බලමු කාටද මේ රිෆියුජීස්ලා එහෙම නැත්නම් සරණාගතයෝ කියලා කියන්නේ. දැන් ඔබ හිතනවා නම් ඔබ ජීවත් වෙන්නේ ලංකාවේ. දැන් මේ තියෙන ඉකොනොමිකත් එක්ක කොච්චර හම්බ කරත් ඉතුරුක් නැහැ. හොරකම් වැඩි, දූෂණ වැඩි, නාස්තිය වැඩි, ජීවත් වෙන්න අමාරුයි, බිස්නස් එකක් කරගෙන ඉන්න බෑ, නිදහසක් නැහැ. එහෙම කියලා පුළුවන් ද ස්විස්තරලන්ඩ් වලට
රෙෆියුජි අප්ලයි කරන්න. තව විදිහට බැලුවොත් එහෙම ලංකාවේ බෙහෙත් නැහැ, තියෙන බෙහෙත් උනා ෂුවර් නැහැ. ඕවා ගහගත්තොත් ඒවා බිව්වොත් එහෙම ෂොට් එක හම්බෙන්නත් පුළුවන්. මෙරිච්චයත් ඉන්නවා, ස්පේන් නැති වෙච්ච කට්ටිය ඉන්නවා. කිසිම ප්‍රමිතියකින් නැති බෙහෙත් තියෙන්නේ. අනිත් එක මගේ මේ කොන්දේ අමාරුවත් තියෙනවා සෑහෙන කාලෙක ඉඳන්. ඉතින් මේවත් එක්ක මට රසාවක් කරගෙන ඉන්න බෑ, කැත්තු දැල් වැඩක් කරගෙන ඉන්න බෑ. ඒක හින්දා ඉතින් මට රෙෆියුජි අප්ලයි කරන්න ඕනේ. එහෙම කියලා පුළුවන්ද ස්විස්ලන්ඩ් වලට හෝ යුරෝපේ හෝ වෙන ලෝකෙ වෙන දියුණු මානව නිදහස සහ ආර්ථික නිදහසක් තියෙන රටකට එන්න පුළුවන්ද? අනිත් දේ බැලුවොත් එහෙම රයිට් දැන් තියෙන ජොබ් එක කරගෙන ඉන්න බෑ, මට වෙන රටකට ගිහිල්ලා ජොබ් එකක් කරගෙන ෆුල් ආතල් එකේ ඉන්න ඕනේ. එහෙම කියලා පුළුවන්ද ඔබට රෙෆියුජි අප්ලයි කරන්න? මම ඔය කලින් කියපු කිසිම කාරණාවකට බෑ ස්විස්ලන්ඩ් වලට රෙෆියුජි විදියට අප්ලයි කරන්න. ඒ කිව්වේ ලේබර් මයිග්‍රන්ට්ස්ලට, එහෙම නැත්නම් ඉකොනොමික් මයිග්‍රන්ට්ස්ලට හෝ මෙඩිකල් රීසන්ස් මත ස්විස්ලන්ඩ් වලට ඇවිල්ලා රෙෆියුජි කෙනෙක් විදියට ස්ටේටස් එකක් ලබා ගන්න හැකියාවක් ඇත්තේම නැත. එතකොට රෙෆියුජි කියලා කියන්නේ මෙන්න මේ කට්ටියට. ඉතින් ඔක පැහැදිලිව සඳහන් වෙලා තියෙනවා 1951 ජිනීවා රෙෆියුජි කන්වෙන්ෂන් එක අනුව. ඉතින් වාට මේ විස්තර වැඩිපුර දැනගන්න ඕන නම් මේ වචන පොඩ්ඩක් Google කරලා බලන්න. එතකොට වාට විස්තර හොයාගන්න පුළුවන්. ඒක අනුව රෙෆියුජි කියලා කියන්නේ කවුරු හරි පුද්ගලයෙක් මෙන්න මේ හේතු නිසා හිංසනයට ලක් වෙනව නම් සහ තමන්ට ඒ රටේ ජීවත් වෙන අපහසු නම්, ඒ කිව්වේ එත්නික් ඔරිජින් එක මත, ඒ කිව්වේ ජන වර්ගය මත, රිලිජන් එහෙම නැත්නම් ආගම මත, තමුන්ගේ ජාතිකත්වය නැෂනලිටි එක මත, එහෙම නැත්නම් membership of certain social group, ඒ කිව්වේ ඔය LGBT community කෙනෙක් ඉන්නවා එයාට ඉන්න දෙන්නේ නැහැ, සෑහෙන හිංසනයට ලක් වෙනවා එයා සමාජ අනිත් මිනිසුන්ගෙන්. ඔන්න ඔය තත්ත්වයන් මත හෝ ඔබගේ political opinion එක මත, ඔබගේ දේශපාලන මතය අනුව, කිව්ව ඔබගේ මව් රටේ ඔබට ජීවත් වෙන්න බැහැ, ඔබ හිංසනයට ලක් වෙනවා. හිංසනය කියලා කිව්වේ ඒක මරණයෙන් පවා කෙලවර වෙන්න පුළුවන්. ඔය මං කලින් කිව්ව තත්ත්වයන් යටතේ ඔබ හිංසනයට ලක් වෙනවා නම් තමන් ජීවත් වෙන රටේ ඔබට පුළුවන් වෙනත් රටකින් රෙෆියුජි ස්ටේටස් එකට ඇප්ලයි කරන්න. එහෙම නැතුව අනේ අපට කල්ලන් නැහැ, බොල්ලන් නැහැ, කොච්චර හම්බ කරත් ඉතුරුවක් නැහැ, ඒකින්ද කොහොම හරි මෙහෙන් පැනලා යන්න ඕනේ, රෙෆියුජි දාන්න පුළුවන්ද? කිසි නිදහසක් නැහැ, සාමකාමී උද්ඝෝෂණයක් කරන්න විදියක් නැහැ, ෂිප් එක ඇරලා චූ කරන්න විදියකුත් නැහැ, ෂිප් එක වහන් ඉන්නත් නැහැ, සරුන් ඇඳලා අමුවෙන් ඉන්න දෙන්නෙත් නැහැ, යටට ඇඳලාද කියලාත් බලනවා. ඔන්න ඔය වගේ හේතු කාරණා නිසා රෙෆියුජි අප්ලයි කිරීමේ හැකියාවක් නැත. දැන් ස්විස්ලන්ඩ් වල රෙෆියුජි අප්ලයි කරනවා නම්, ඒකේ ඔබ ස්විස්ලන්ඩ් වල අසයිලම් අප්ලයි කරනවා නම්, ඒක කරන්න නම් අනිවාර්යෙන් ඔබ ස්විස්ලන්තේ ඉන්න ඕනේ. එහෙම නැත්නම් ස්විස් බෝඩර් එකේ තමයි ඔබට කරන්න පුළුවන්. ස්විස්ලන්තෙන් පිට ඔබට ස්විස්ලන්තේ අසයිලම් දුම් කිරීමේ හැකියාවක් නැහැ. ස්විස්ලන්තයේ ඔබට අසයිලම් ඇප්ලයි කරන්න නම් අනිවාර්යයෙන්ම ඒක කරන්න පුළුවන් ස්විස් බෝඩර් එකේදී, එහෙම නැත්නම් ස්විස් එයාපෝර්ට් එකේදී. මේ එයාපෝර්ට්ස් දෙක එක ජිනීවා හෝ සූරික් එයාපෝර්ට් එකේදී රට ඇතුළට ඇවිල්ලා රට ඇතුළේදී පුළුවන් ඇප්ලයි කරන්න. කලින් පුළුවන්කම තිබ්බා, ඒක වේ 2012ට කලින් පුළුවන්කම තිබ්බා ඔබ දැනට ජීවත් වෙන රටේ සිට ස්විස්ලන්තයට අසයිලම් ඇප්ලිකේෂන් එකක් දාන්න. ඒක වේ රෙෆියුජි අප්ලයි කරන්න පුළුවන්කම තිබ්බා එම්බසි එක හරහා. ඒක අවලංගු කරලා දැම්මා. මෙහෙම සීනෙකුත් තියෙනවා. ස්විස්ලන්ඩ් එන්නේ නැතුව අසයිලම් ඇප්ලයි කරන්න පුළුවන් සීනෙකුත් තියෙනවා. ඒක විතරක් හිතන්න ලංකාව පට්ටම විදිහට චාටර් වෙලා, ඒ කියන්නේ ඔබගේ ජීවිතයට සුපිරිම තරජිනක් තියෙනවා. ඒක මුළු ජාත්‍යන්තර ප්‍රජාවම දන්නවා ලංකාවේ මේ වගේ තත්ත්වයක් තියෙනවා ඉන්න මිනිසුන්ට කියලා. ඔන්න ඔය අවස්ථාවේදී පුළුවන් ස්විස් එම්බසි එක හරහා ඔබට රෙෆියුජි අප්ලයි කරන්න. එහෙම නැතුව තමුන්ගේ ජීවිතයට රියල් ඉමිඩියට් තරජිනක් තියෙන තත්ත්වේ නැත්නම් ඔබට ස්විස් එම්බසි හරහා අප්ලයි කරන්න බෑ. අනිවාර්යෙන් ඔබ රටෙන් පිටට ඇවිල්ලා ඒක ස්විස් බෝඩර් එකේදී හෝ ස්විස්ලන්තය තුළදී තමයි asylum application එක submit කරන්න පුළුවන්කම තියෙන්නේ. right, එතකොට කොහොමද වැඩේ වෙන්නේ? මුලින්ම federal asylum center එකේදී asylum seekers ලා register වෙන්න ඕනේ. කියන්නේ දැන් ඔබ කොහොම හරි හිතන්නකෝ ගේමක් ගහලා ආවා කියලා ස්විස්ලන්ඩ් වලට ඇතුළට හෝ ස්විස් බෝඩ් එකේදී ඔබ කනෙක් කරනවා ෆෙඩරල් අසයිලම් සෙන්ටර් එකකට. ඔන්න ඔය ෆෙඩරල් අසයිලම් සෙන්ටර් එකේදී ඔබ අසයිලම් සීකර් කෙනෙක් විදිහට රෙජිස්ටර් වෙන්න ඕනේ. මෙතනදී ඔබගේ බේසික් ඩීටේල්ස් රෙකෝඩ් කරගන්නවා. බේසික් ඩීටේල්ස් කියලා කිව්වේ ඔබගේ පර්සනල් ඩීටේල්ස්. ඊට අමතරව ඔබගේ ෆොටෝ එකක් ගන්නවා. ඊට අමතරව ඔබ ළඟ තියෙනවා නම් ට්‍රැවල් සහ අයිඩෙන්ටිටි ඩොකියුමන්ට්ස්, එක්ක ඔබගේ පාස්පෝර්ට් එක හෝ ඒ අදාළ සමහර ඩොකියුමන්ට්ස් තියෙනවා නම් ඒවත් ඔවුන්ගේ බාරයට ගන්නවා, ඒවා රෙකෝඩ්ස් කරගන්නවා. බේසික් මෙඩිකල් චෙක්අප්
එකකුත් කරනවා. ඊට අමතරව ඔබගේ ෆින්ගර් ප්‍රින්ට්ස් ගන්නවා. දැන් ඔබගේ ගන්න ෆින්ගර් ප්‍රින්ට්ස් කම්පයර් කරලා බලනවා යුරෝපියන් ඩේටාබේස් එකත් එක්ක, ඒ කියන්නේ යුරෝඩැක් ඩේටාබේස් එකත් එක්ක වෙන EU ස්ටේට් එකකදී ඔබගේ ෆින්ගර් ප්‍රින්ට්ස් රෙකෝඩ් වෙලා තියෙනවද කියලා. රයිට්. ඊට පස්සේ මෙතනදී ඔප්පුනොත් එහෙම ඔබ කෙලින්ම ස්විස්රන් වලට ඇවිල්ලා නැහැ. යුරෝපයේ වෙනත් රටක සිට තමා යුරෝපයේ වෙනත් රටක ඉඳලා ඒ රටේ රෙජිස්ටර් වෙලා ඉඳලා තමයි ඔබ ස්විස්රන් වලට ඇවිල්ලා තියෙන්නේ කියලා. මෙතනදී ප්‍රූව් වුණොත් එහෙම ඩබ්ලින් ඇග්‍රීමන්ට් එහෙම නැත්නම් ඩබ්ලින් රෙගියුලේෂන් එක අනුව ඔබගේ අසයිලම් ඇප්ලිකේෂන් එක රිජෙක්ට් වෙනවා සහ ඔබව ආපහු යවනවා ඔබ ඒ කලින් රෙජිස්ටර් වෙච්ච එහෙම නැත්නම් ඔබගේ ෆින්ගර් ප්‍රින්ට් රෙජිස්ටර් වෙච්ච යුරෝපියන් රටට. දැන් ඔබ රුමේනියා, බල්ගේරියා, හංගේරියා ඔය වගේ රටක සිට බෝඩර් 3-4ක් පැනගෙන ස්විස්රලන්ඩ් ආවයි කියලා ස්විස්රලන්ඩ් ඇවිල්ලා අසයිලම් ඇප්ලිකේෂන් එක දැම්මයි කියලා. එතකොට ඔබගේ ෆින්ගර් ප්‍රින්ට්ස් රුමේනියා හෝ බල්ගේරියා හෝ හංගේරි වලදී ඔබගේ ෆින්ගර් ප්‍රින්ට්ස් රෙජිස්ටර් වෙලා තියෙනවා. ඔන්න ඔය අවස්ථාවේදී මොකද ඔය රටවල් තුනම ඩබ්ලින් ඇග්‍රීමන්ට් එකට සයින් කරලා තියෙන්නේ. එතකොට ඔබව නැවත රිටර්න් කරනවා ඒ රටට. මොකද එතකොට ඔබගේ අසයිලම් ඇප්ලිකේෂන් එක ප්‍රොසෙස් කරන්න බැඳී සිටින්නේ ඒ රට නිසා. ඔන්න ඔක තමයි ඩබ්ලින් රෙගියුලේෂන් එක සරලම කිව්වොත් එහෙම. මේකට සමහර කට්ටිය ඩබ්ලින් කියලාත් කියනවා, ඩුබ්ලින් කියලාත් කියනවා, කැමති විදියක් හරි. ඩබ්ලින් කියුවේ මේ අයර්ලන්ඩ් වල කැපිටල් සිටි එක. කැමති විදියට ඒක ප්‍රොනවුන්ස් කරගන්න එක ඇත්තේ. මේක තමයි ඔබගේ ඉනිෂියල් ඉන්ටර්විව් එක. ඔබ රිජෙක්ට් වුණොත් එහෙම ඔබගේ අදහස ප්‍රකාශ කරන්න සහ ඔබට පුළුවන් මේ අවස්ථාවේදී වුණත් නීතිමය සහය ලබා ගන්න. මෙතන ඉන්නවා ඉන්ඩිපෙන්ඩන්ට් ලෝයර්ස්ලා. ඒගොල්ලන්ගේ නීතිමය සහය ලබා ගන්න පුළුවන්. කොහොමද මේ ප්‍රොසෙස් එක ඉස්සරහට කරගෙන යන්නේ කියන එක. මේ සර්විස් එක ඇවිල්ලා ෆ්‍රී. ඩබ්ලින් ඇග්‍රීමන්ට් කියන්නේ මොකක්ද කියලා දැනගන්න ඕන නම් පොඩ්ඩක් Google කරලා බලන්න. බේසිකලි ඉතින් ඔබ ඩබ්ලින් ඇග්‍රීමන්ට් එකට සයින් කරපු රටක ඉඳන් හෝ ඒ රටක රෙජිස්ටර් වෙලා නම් ස්විස්රන් ඇවිල්ලා අසයිලම් ඇප්ලයි කරන්නේ ඔබම නැවත ඔබ ආපුරේ රටටම නැවත හරවා යවනවා. මොකද ස්විස්රන් වලින් ඔබගේ අසයිලම් ඇප්ලිකේෂන් එක ප්‍රොසෙස් කරන්නේ නැත. ඉතින් මේ ඩිෂන් එකට අගේන්ස්ට් ඔයාට පුළුවන් ඇපීල් කරන්න. අර කලින් කිව්ව වගේ ඔබට පුළුවන් නීතිමය සහය උනත් ලබා ගන්න ෆ්‍රී. ඉතින් ඔබ මේ ෆෙඩරල් අසයිලම් සෙන්ටර් එකේ ඉන්නකොට ඔබගේ අසයිලම් සීකර් ඇප්ලිකේෂන් එක රිසීව් වුණා කියලා ඔබට දෙනවා ඩොකියුමන්ට් එකක්. ඔබව රෙජිස්ටර් කරගත්තා කියලා ප්‍රූෆ් කරන්න දෙනවා ඩොකියුමන්ට් එකක්. ඕකට අපි කියනවා අසයිලම් එන් පර්මිට් කියලා. එන් පර්මිට් කියලා කියන්නේ අසයිලම් සීකර් පර්මිට් එක. මම පස්සේ කතා කරන්නම් මේ පර්මිට් එක ජොබ් එකක් කරන්න පුළුවන්ද, කොච්චර කාලයක් මේ පර්මිට් එකෙන් ස්විස්රලන්ඩ් වල ඉන්න පුළුවන්ද, ඒ ටික මම පස්සේ කියන්නම්. මේ එන් පර්මිට් එක කියලා කියන්නේ මේ රෙසිඩන්ස් පර්මිට් එකක් නෙමෙයි, රයිට්. මේ එන් පර්මිට් එක කියන්නේ රයිට් ඔබ අසයිලම් ඇප්ලිකේෂන් එක සබ්මිට් කරලා තියෙන්නේ ඒක ස්විස් ඔතොරිටීස් වලින් බාර අරගෙන ඔබගේ ඇප්ලිකේෂන් එක දැන් ප්‍රොසෙස් වෙමින් පවතිනවා. ඒක හංගවන්න තමයි මේ එන් පර්මිට් එක තියෙන්නේ. මොකද ඔබ ෆෙඩරල් අසයිලම් සෙන්ටර් එක හරි කැන්ටෝනල් අසයිලම් සෙන්ටර් එක හරි ඉන්නවා කියලා කියන්නේ ඒක ඇවිල්ලා අර මේ කැම්ප් සීන් එකක් නෙමෙයි, හරි කැම්ප් කියලා කිව්ව මේ ටෙන් ගහලා මිලෝ චාටර් ලයිෆ් එකක් තියෙන එකක් නෙමෙයි. ඇවිල්ලා ගෙවල් ඉතාම හොඳ පාසුකම් තියෙනවා. බොහෝ විට ඒ සෙන්ටර් එකේ තියෙන්නේ ෂෙයාඩ් කිචන් එකක්, ෂෙයාඩ් බාත්රූම්ස්. ඒ අරුණෙන් පස්සේ ඔබට වෙච්ච ප්‍රයිවට් ස්පේස් එකක් බොහෝ විට තියෙනවා. ඉතාම හොඳ සුවපහසු ජීවිතයක් තියෙනවා එතන. ඉතින් ඔතනින් පුළුවන් වට ඕනන් එළියට ගිහිලා ඇවිදින්න, වටපිට බලන්න යන්න. ඉතින් ඔය එළියට ගියා පස්සේ ඉතින් පොලිසියෙන් ඇවිල්ලා ආ චෙක් කරොත් එහෙම ඔබගේ අනන්‍යතාවයේ තියෙන ડોකියුමන්ට් එකම ડોකියුමන්ට් එක තමයි ඔය එන් පර්මිට් එක. මම පස්සේ කතා කරන්නම් මේ එන් පර්මිට් එකෙන් පුළුවන් ද ජොබ් එකක් කරන්න, කොහොමද කරන්නේ, ඒ වගේ සීන් මම පස්සේ කියන්නම්. දැන් ඉතින් මෙන්න මේ මූලික අධීරයේදී ඩබ්ලින් ඇග්‍රීමන්ට් එක අනුව අනිවාර්යයෙන් මේක දවස් 8ක් හෝ 10ක් ඇතුළත මේ දේ ප්‍රොසෙස් වෙන්න ඕනේ. ඒ කියන්නේ වට ඩිෂන් එකක් හම්බ වෙනවා දවස් 8ක් හෝ 10ක් ඇතුළත ඔබගේ ඇප්ලිකේෂන් එක රිජෙක්ට් වුණාද, එහෙම නැත්නම් තව දුරටත් ඒගොල්ලන්ට කාලය ඕනේ ද ඔයාගේ ඇප්ලිකේෂන් එක ප්‍රොසෙස් කරන්න කියලා. සමහර විට මේක මාස 6ක් අවුරුද්දක් වුණත් වෙන්න පුළුවන්. හරි, මම තව ඉස්සරහට කියන්නම්. ඊට පස්සේ දැන් ඔය ඔබ ලබා දෙන කරුණු කාරණා සලකා බලලා ඇප්ලිකේෂන් එක ඇක්සෙප්ට් වුණොත් එහෙම ඊළඟට යනවා ඉන් ඩීටේල් ප්‍රොසෙස් එකට. ඒ කියන්නේ ඔබව තවත් ඉන්ටර්විව් එකකට සෙට් වෙනවා. එතනදී ඔබ ඉන් ඩීටේල් කියන්න ඕනේ මොකක්ද ආපු රීසන් එක, ඇයි ඔයා ආවේ, කොහොමද ආවේ, ඒ කියන ගමන්ම ඒ වට අදාළ සාක්ෂි ලියකියවිලි, ඒ කියුවේ එවිඩන්ස්, හැම දෙයක්ම ඒ සම්බන්ධව හැම දෙයක්ම දෙන්න ඕනේ. එතකොට ඔබ ආපු රට, ඒ කියුවේ කන්ට්‍රි ඔෆ් ඔරිජින් එක සම්බන්ධ විස්තර දෙන්න ඕනේ. ඉතින් මේ ඉන්ටර්විව් එක ඇවිල්ලා ටිකක් ලොකු ඉන්ටර්විව් එකක්. මේක ඉතින් ඔබ පවසන දේවල් සහ ඔබගේ කේස් එකේ තියෙන කම්ප්ලෙක්සිටි එක අනුව ඔක සමහර විට පැයක් දෙකක් වෙන්නත් පුළුවන්, සමහර විට දවසක් දෙකක් සතියක් වුණත් වෙන්න පුළුවන්. හරි, ඉතින් මේ ඉන්ටර්විව් එකේදී පුළුවන් ඔබට ට්‍රාන්ස්ලේටර්ස් සහය ලබා ගන්න. මේ විස්තර ඒගොල්ලෝ ප්‍රොසෙස් කරනවා ඉන්ටර්නලි. ඉතින් මේක ඇවිල්ලා ක්ලියර් කට් කේස් එකක් නයි, කියන්නේ ඔබ්වියස් රීසන් එකක්
තියෙනවා මෙයාට රිෆියුජි ස්ටේටස් එක දෙන්න මේ ඩිසිෂන් එකට යන්නේ උපරිම දවස් 8යි. දවස් 8ට වඩා වැඩි කාලයක් යනවා නම් ඒක ඉතින් මම අර කලින් කිව්වා වගේ ඔබ සති 2 3 මාස 4 5 අවුරුද්ද ඊටත් වැඩි යන්න පුළුවන්. ඒ ගැන ඔබට දැනුම් දෙනවා SEM එක. ඉතින් මෙන්න මේ process එකේ outcome තුනක් තියෙන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාගේ asylum application එක approve වෙනවා. ඔයාව refugee කෙනෙක් විදිහට බාර ගන්නවා ශ්‍රීලන්තයේ. එතකොට ඔයාට හම්බෙනවා refugee B permit එක. ඒ කියන්නේ ඔයා recognized refugee කෙනෙක් ස්විස්රලන් වල. ඉතින් ඔයාට B permit එක සෙට් වෙන පස්සේ ඔයාව federal asylum center එකකින් ඔයාව අනුයුක්ත කරනවා cantonal refugee center එකකට. integration එක සිදු වෙන්නේ ඔන්නෝ canton එක තුලදී. ඔබට asylum B permit එක සෙට් වුනොත් එහෙම. ඒ කියන්නේ ඔබ recognized refugee කෙනෙක් බවට පත් වුනොත් එහෙම. එහෙම නැත්නම් ඔබ ඔයාට හම්බ වෙනවා F permit එක. ඒකේ asylum application එකේ refugee කියලා recognize නොවුනොත් එහෙම applicant හම්බ වෙනවා temporary resident එකක්. ඒකේ F permit එක. F permit කියලා කියන්නේ ඔකයිලා temporary resident permit එකක්. උදාහරණයක් විදිහට ඔයා refugee කෙනෙක් විදිහට හඳුනාගන්නේ නැහැ. ඒ වුණාට ඉතින් ඔයාට ඔයා ආපු රටට යන්න බෑ. උදාහරණයක් විදිහට හිතන්න ඔයා ඒ රටේ යුද්ධයක් තියෙනවා. ඔයා ඇවිල්ලා යුද්ධයෙන් බිඳිතෙක්. ඉතින් ඔයාට ඒ රටට යන්න බෑ. ඉතින් යුද්ධ ඉවරකම් ඔයාට පුළුවන් ස්විස්රලන්ට ඉන්න. එහෙම නැත්නම් හිතන්න ඔයා political reason එකක් නිසා තමයි ඔයා refugee apply කරේ asylum seek කරන්නේ. ඉතින් ඔය තාම ඔය political තත්ත්වය තාම ඔබ ආපු රටේ තියෙනවා. ඉතින් ඔය political තත්ත්වය සමතේකටපත් වෙනකන් ඔයාට පුළුවන් ස්විස්රලන්ට රැඳී සිටින්න. දැන් ඔයා refugee B permit එකේ වලංගු කාලය ඇවිල්ලා අවුරුද්දයි. ඉතින් මේක අවුරුද්දෙන් අවුරුද්දට රිනියු කරන්න පුළුවන්. ඒක කිසි ප්‍රශ්නයක් නැහැ. ඒ වගේම තමයි temporary F permit එක. ඒකේ වලංගු කාලයත් ඇවිල්ලා අවුරුද්දයි. ඉතින් මේකත් අවුරුද්දෙන් අවුරුද්දට රිනියු කරන්න පුළුවන්. ඉතින් ඕකෙන් ඔයා රිජෙක්ට් වුනොත් එහෙම ඔය නෙගටිව් ඩිසිෂන් එකට පුළුවන් ඇපීල් කරන්න ෆෙඩරල් ඇඩ්මිනිස්ට්‍රේටිව් කෝට් එක හරහා. ඒ පාසුකම් සලසා දීලා තියෙනවා. මේවා ඉතින් ඔක්කොම ෆ්‍රී කරන්න පුළුවන්. ඔය දැන් ඔය රෙකග්නයිස් වුණ රිෆියුජීස් ලා ගැන පොඩ්ඩක් කතා කරොත් එහෙම ඒගොල්ලන්ට හම්බ වෙනවා රිෆියුජී බී පර්මිට් එක. ඒක ඕක ඉෂු කරන්නේ තමන් අනුයුක්ත කරපු තමන් ඉන්න කැන්ටන් එක අනු කැන්ටන් එකෙන්. ඒකේ කැන්ටන්ස් තියෙන 26ක්. සූරික්, ජිනීවා, බාසල්, සූක් ඔය වගේ කැන්ටන්ස් තියෙන 26ක්. ඔය එක කැන්ටන් එකට ඔයාව අනුයුක්ත කරනවා ෆෙඩරල් ගවර්න්මන්ට් එක. ඒ කැන්ටන් එකෙන් තමයි ඔයාවට බී පර්මිට් එක හම්බෙන්නේ. ඔය රෙෆියුජී බී එන් සහ F පර්මිට්ස් වලින් ස්විස්රලන්තයේ ජොබ්ස් කරන්න පුළුවන්ද? එතකොට කොහොමද ජොබ්ස් හොයාගන්නේ? මොනවද ලැබෙන බෙනිෆිට්ස්? සල්ලි ලැබෙනවද අතට? එතනින් ගියාම පොඩි උන් එක්ක આવුවොත් එහෙම පොඩි උන්ගේ අධ්‍යාපනයට මොකද වෙන්නේ? මේ වගේ දේවල් ඉතින් මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ නැහැ. මේකේ පාට් 2 විදිහට තව වීඩියෝයක් එනවා ඉදිරියේදී. ඒකෙදි මේ විස්තර ඔක්කොම මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා. right ඉතින් ඔය විදිහට තමයි ස්විස්රලන්තයේ රිෆියුජී කතන්දරේ වෙන්නේ. දැන් තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි මෙන්න මේ විදිහට රිෆියුජී ඇප්ලයි කරන්න කොහොමද ස්විස්රලන් වලට එන්නේ. ඔය ගොඩක් දෙනෙක් අහන දේ තමයි කොහොමද ඉතින් ස්විස්රලන් ඇවිල්ලා රිෆියුජී ඇප්ලයි කරන්නේ? වට විසිට් වීසා, ටුවරිස්ට් වීසා වලින් ඇවිල්ලා පැනලා ස්විස්රලන් වල පුළුවන්ද රිෆියුජී අසයිලම් ඇප්ලිකේෂන් එකක් දාන්න? එතකොට ලංකාවේ සිට විසිට් වීසා හරි ටුවරිස්ට් වීසා හරි ඇප්ලයි කරන්න පුළුවන්ද ස්විස්රලන් වලට එන්න? එහෙම ඇවිල්ලා පැනලා පුළුවන්ද රිෆියුජී ඇප්ලිකේෂන් එකක් අසයිලම් ඇප්ලිකේෂන් එකක් ෆයිල් කරන්න? ඒ කරන්නේ කොහොමද? මේ වගේ දේවල් මම ඊළඟ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා. සහ ඊට අමතරව මම කලින් කිව්වනේ ඔබගේ ඇප්ලිකේෂන් එක රිජෙක්ට් වුනොත් මොකද කරන්නේ? එතකොට ඔය ෆින්ගර් ප්‍රින්ට්ස් දෙන්නේ නැතුව ෂේප් එකේ කල් අරගෙන ඉන්න පුළුවන්ද? ඊට අමතරව ෂේප් එකේ වෙන රටකින් ඇවිල්ලා හිතන්න ඔයා ටර්කි වලින් එනවා ග්‍රීස් වලට ග්‍රීසින් ෂේප් එකේ බෝඩර් 3-4ක් පැනගෙන හරි එහෙම නැත්නම් රොමේනියා, බල්ගේරියා පැත්තෙන් බෝඩර් 3-4ක් පන්නගෙන ඔබ කොහොමද රිජිස්ටර්ඩ් වෙට එනවා ඇවිල්ලා ඔබගේ ඇප්ලිකේෂන් එක රිජෙක්ට් වුනත් කාලයක් ඉඳගෙන කොහොමද ආපහු පාරක් ඇපීල් කරලා එහෙම ඉන්න පුළුවන්ද? කොහොමද ඒක කරන්නේ? මොන වගේ ලයිෆ් ක්වලිටි එකද තියෙන්නේ? මේවා අපි වෙන වීඩියෝ එකකින් පස්සේ කතා කරමු. දැන් මේ ඇවිල්ලා මේ වීඩියෝ එකෙන් කතා කරේ මේ process එක කොයි වගේද කියන එක ඔබට අදහසක් දෙන්න. ඊළඟ වීඩියෝ එකෙන් මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා passport එක visit කරලා හරි passport එක හංගන් ඉඳලා හරි මේ වැඩේ කරන්න පුළුවන්ද? fingerprints නොදී ඉඳලා එක අවුල් යවලා හරි ඒ ගේමක් ගහන්න පුළුවන්ද? මොන වගේ දේවල් කරන්න පුළුවන්? මේව සම්බන්ධව මම ඊළඟ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ වීඩියෝ එක ඔබ enjoy කරා නම් මේකේ මොන හරි දෙයක් දැනගත්තා නම් වීඩියෝ එකට like එකක් දාන්න වගේම ඊළඟ වීඩියෝ එකේදී මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා කලින් කිව්ව දේවල්. ඒක නිසා ඉතින් channel එක subscribe කරලා bell එකත් ඔබලම තියන්න. එතකොට ඊළඟ වීඩියෝ එක වැටෙද්දිම ඔයාලට notification එකක් එවි. මොන හරි දෙයක් දැනගන්න තියෙනවා මේ සම්බන්ධව, මේ refugee process එක සම්බන්ධව, වගේම Switzerland වල තියෙන job market එක මේ සම්බන්ධව දැනගන්න තියෙනවා නම් comment එකක් දාන්න. right අපි එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් ඊළඟ සතිය හම්බෙමු. ඔබට ජය.